explicit line joining. යන මාතෘකාව explicit line joining කියලා මේකෙදි කරන්නේ අපි කියන්නේ එක පේලියක තියෙන්න ඕනේම ඇත්තටම ඉඩමදි වුණොත් තමයි මෙහෙම යන්නේ. දැන් මේක මේ උදාහරණයට දාලා තියන්නම් මේ පොඩි එකක්. හරි මේකේ තියෙන x සමානයි 1 දන 2 කියන එක ඇල ඉරක් ගහලා 2 පහලට ගෙනිහිල්ලා. හැබැයි දැන් අපි එතකොට ෆිසිකලි අපි දීලා තියෙන කොහොමද පේලි දෙකකට. හැබැයි කම්පියුටරයේ තේරුම් ගන්න මේක එක පේලි තියෙන එක. ඒක තමයි explicit line joining වල උදාහරණයක් මේ තියෙන්නේ. දාගන්න explicit line joining කියලා උදාහරණයක් දාගමු. ඊට පස්සේ implicit line join එක. එනවනේ. හරි implicit line join. ඒකේ මොකද කරලා තියෙන්නේ අපි වරහණක් දැම්මොත් වරහණ වහනකම් එහා එක එක පේලියක් කියලා සලකන්න පේලි කීයකට දැම්මා. පේලි දෙකක තියෙන ඒවා ඒ කියන්නේ අපිට එක පේලිය ලියන්න පුළුවන් semicolon දාලා සම්බන්ධ කරලා. හරි ඉස්සෙල්ලේ උනේ අතර පේලි දෙකකට ලිව්වට එයා බාරගත්තේ කම්පියුටරේ බාරගත්තේ එකකට තියෙන්නේ. දැන් අපි ලියන්නේ එකකට වුණාට හරි එකකට වුණාට එයා බාර ගන්න පේලි දෙකට. හරි ඒකත් implicit line joining එකක් කියලා කියන්නේ. දාගන්න. Python වල අපි සමහර commands පාවිච්චි කරනකොට අපි කියන block එකක් හදනකොට block එක කියලා හොයාගන්න අපි indent කරනවා. දැන් අපි සමහර programming language වල අපි ගත්තොත් if හරි while හරි වගේ එකක් පාවිච්චි කරනකොට දැන් මේක ගත්ත උදාහරණයට දැන් if condition එකක් තියෙනවානේ. ඒක සාමාන්‍ය සමහර language වල O level ICT කරා නම් දන්නවා Pascal වලදී if condition එකක් පටන් ගත්තාම begin එකක් දීලා end එකක් ලියන. එහෙම නැත්නම් තව සමහර ඒවාවලදී begin if condition පටන් අරන් අන්තිමට යටින් ලියනවා end if කියලා එකක්. ඒ වගේ අර කියන්නේ පටන් ගත්තා ඉවර වුණා කියලා අපිට දන්වන්න පුළුවන් විදිය මොකක් හරි ක්‍රමවේදයක් පාවිච්චි කරනවා. Python වල ඒ වෙනුවට කරන්නේ indent කරනවා. indent කරනවා කියන්නේ මේ පේනවනේ if පේලියට පස්සේ පේලියේ අකුරු 4ක විතර ඉඩ ප්‍රමාණයක් එයා indent කරනවා. හරි. ඒතර ඇත්තටම මේ ප්‍රැක්ටිකලි මේක දැන් අලුත් version වල අකුරු 4කම යන්නේ නැහැ. නමුත් විභාගෙදී ඔයාලා ලියනකොට අකුරු 4ක විතර ඉඩ ප්‍රමාණයක් indent කරා. පැහැදිලිනේ? ඔය indentation කියන එක අපිට වැදගත් වෙනවා. පොඩ්ඩක් ඒකත් ලියාගමු. Indentation.
අපි ගත්තොත් මේ වගේ ඉන්ඩෙන්ටේෂන් කියන්නේ මේ වගේ. හරි. දැන් if එක ඇතුලේ ලියන ඒවා මේ හරිනේ. ඔය වගේ මොකක්ද? එතකොට මේ if එක x වලගේ 4ට වඩා වැඩි වුණොත් කරන දේවල් ටික. එහෙම නෙමෙයි නම් කරන දේවල් ටික දියද්දි ආයෙ එකත් ඉන්ඩෙන්ට් වෙනවා. දැන් මේක නේ අපි ටයිප් කරනකොට ඉබේම ඉන්ඩෙන්ට් වෙනවා. ඒ කියන්නේ කුරු 4ක විතර ප්‍රමාණයක් එහාට වෙනවානේ. විභාගෙදී වල මතක ඇතුව එක ලියන්න මොකද ඉබේ එන්නේ නැහැ නේද? හරි. ඒකට ටැබ් ස්පේස් එකක්ද ගහන්නේ? නෑ මොකුත් ගන්න. දැන් අතින් ලියද්දි නම් මේක ඉබේ එන්නේ. දැන් මම මෙතන enter එක ඔබන්නේ. enter එක ඔබවම ඉබේම ඉන්ඩෙන්ට් වෙලා එන්නේ. ටැබ් එකක ඉඩ ප්‍රමාණය තමයි. නමුත් විභාගෙ ලියනකොට ඔයාලා අකුරු 4ක් මතක ඇතුව ඉඩ දෙනවා. මේ දැන් මම මේ පාවිච්චි කරන version එකේ නා අකුරු 4ක ඉඩ ප්‍රමාණයක් යනවා. හරි. නමුත් සමහර ඒවා වල එහෙම යන්නේ නැහැ. තේරෙනව නේද? කියන්නේ version එක හටුව පොඩ්ඩක් වෙනස් වෙනවා ඒක. නමුත් ඔයාලා විභාගෙ ලියනකොට අකුරු 4ක් විතර තියන්න ප්‍රැක්ටිකලි කරද්දී අකුරු 2ක ඉඩ ප්‍රමාණය තිබ්බත් ඉන්ඩෙන්ට් වෙනවා කියන එක ගැටලුවක් නැහැ නේද? එයාට අඳුන ගන්න පුළුවන්. නමුත් විභාගෙදී පේපරේ බලන කෙනා අඳුන ගන්න වෙනවා ඔයාලා ලියන්න ඕනේ. ඒ නිසා මේ වගේ එකක් දාන්න වෙනවා. හරි. දැන් ඔහොම මම වචන ටිකක් දැම්මේ නිකන් පෙන්නන්නේ. ඔය විදිහට එන්නේ. ඒතකොට අපි දන්නවා මේක ඇතුලේ මෙන්න මේවා තියෙන මේක ඇතුලේ මේවා තියෙන. හරි. ඒතකොට මේක විතරයි වැඩ කරේ. ඒතකොට මේක තියෙන ටික එනවා. හරි ඔය වගේ ගන්න පුළුවන්. පැහැදිලිද? ඒතර වලට එක උදාහරණයක් ඕක ලිව්වේ. තව එකක් මම ගන්නම්. මේක. දැන් මේකේ බලන්න මේකෙත් ඉන්ඩෙන්ටේෂන් එකක් තියෙනවා. සෝරි. මේකෙත් ඉන්ඩෙන්ටේෂන් එකක් තියෙනවා. දැන් මේකේ කියලා තියෙන්නේ ICT x වලගේ බිඳුවයි මෙතන x වලගේ 5ට අඩු නම් ICT කියන එක print කරලා ඊට පස්සේ x වලගේ එකකින් අඩු වැඩි කරනවා. ඕක කීප සැරයක් වෙනවා. ඊට පස්සේ අන්තිමට තමයි hello එන්නේ. එතකොට hello එක තියෙන්නේ කොහෙද? මේකෙන් එළියේ. දැන් අපි නිකමට හිතුව මේකත් මෙතනට රන් කරොත් මොකද වෙන්නේ? hello එකත් පස් පාරක් print වෙනවා. පේනවද? නේ? hello එක ICT එක දෙකම පස් පාරක් print. එතකොට මේ ඉන්ඩෙන්ටේෂන් එක ගොඩක් වැදගත්. ඉන්ඩෙන්ට් එක තියෙන කොටයි නැති කොටයි ලොකු වෙනසක් තියෙනවා රිසල්ට් එකේ. පැහැදිලිනේ? එහෙනම් ඔය උදාහරණ දෙකම දාගමු. තාම අපි if while ගැන හරියට කතා කරේ නැහැ. තාම මේ ඉන්ඩෙන්ටේෂන්. කියන්නේ අපි බේසික්ම ටික තමයි මේ යන්නේ. එතකොට අපි data types ගැන කතා කරා. input එතකොට input කරන හැටි, එතකොට output එක ගන්න print පාවිච්චි කරන හැටි කතා කරා. ඉන්ඩෙන්ටේෂන් එකේ වැදගත්කම කතා කරා. ඊට අමතරව අවශ්‍ය වුණොත් පාවිච්චි කරන්න implicit, explicit පාවිච්චි කරන හැටි ගැන කතා කරා. එතකොට අපි අද දවසේ ওই ටික තමයි කතා කරන්නේ. මේ ටික ලියාගෙන අපි අද දවසේ පාඩම නවත්වමු.